දෙමාපිය අංක 8 වාර්තා කරනවා. ඒ කොහොමද වෙන්නේ? ලාහුල් බාල වයස අවුරුදු 14 න් පහළ ජාතික වොලිබෝල් ශූරතා තරගාවලියේ අවසන් මහා තරගය තුළ එකිනෙකා මුණ ගැසී තිබෙන්නේ ශූරීන් සහ අනුශූරීන් සොයා යන ගමනක් තුළ ක්‍රීඩා පිටිය තුළ මුණ ගැසී තිබෙන්නේ සාන්ත මරියා කොලෙජ් සමගින් සිදුව සමන් නාත්තණ්ඩිය ධම්මිස්සර පාසල අතරයි. මෙන්න ඒ අඩුව වෙන ප්‍රථම ලකුණයි අත්පත් කරගන්න ලැබුවේ, සමාන දෙවන ලකුණයි අත්පත් කරගන්න ලැබුවේ ධම්මිස්සර පාසල විසින්. ඒ අනුව පන්දු පිරදැමීමේ වර සාර්ථක වදී මෙන්න දිග ඔසවා දීමට ස්ථානගත කිරීම මෙවර ගොඩ ගැනීම සාර්ථක වදී මෙන්න පන්දු සැකස්මට ප්‍රහාරය මෙවර දක්ෂ පන්දු ගොඩ ගැනීමක් හමුවේ නිදහස් අවකාශයක් හිමිවන්නේ. අතරතුර මෙන්න කෙටි ඔසවා දීමට ස්ථානගත කිරීම මෙවර ගොඩ ගැනීම සාර්ථක වද්දී පන්දු ගොඩ ගැනීමට ඉඩ හසුර වෙන්වන්නේ ඇයි තුතුනි අනුව එකතු කරගනු ලබන්නේ ඔවුන්ගේ ප්‍රථම ලකුණ 1-2 වශයෙන් වූ ලකුණු පුවරුව. බාරවැද සාන්ත සේවියර් කණ්ඩායම සහ රුවන්වැල්ල රාජසිංහ කණ්ඩායම් දෙක. එවර සාර්ථකයි පන්දු පිරැවීම මෙන්න දිග ඔසවා දීමට ප්‍රහාරය එවර ගොඩ ගැනීමට ඉඩ හසුර වෙන්වන්නේ ඇයි තුතුනි සාන්ත මරියා විද්‍යාලයට අනුව තුන්වන ලකුණයි අත්පත් කරගනු ලැබුවේ 3-1 වශයෙන් වූ ලකුණු පුවරුව. ඒ අනුව ක්‍රීඩා පිටියෙන් ඉවතයි පතිතය සයින්ටුවන් කරගනු ලැබුවේ ඒ අතරතුර තුන්වන ලකුණයි අත්පත් කරගනු ලබන්නේ 3-3 වශයෙන් ලකුණු පුවරුව සම තත්ත්වයට කැඳවා ගැනීමු ලබන්නේ. ඒක හරි. තව කට්ටියක් ඔන් කරාගන්න බැරි වෙන ඒ අතරතුර ආවරණ තුල දවටමිනු ඉදිරිපත් කරනු ලැබුවේ ලකුණු පුවරුව 4-3 වශයෙන් කරට කර ධ්වංස සටනක තවමත් පාසල් මට්ටම තුල පසුවන යෞවන වියට පා තබමින් සිට පාසල් මට්ටම තුල පසුවන ක්‍රීඩකයන් මෙලෙසින් දස්කම් පාමින් ක්‍රීඩා පිටිය වර්ණවත් කරනු ලබන්නේ. ඒ අතරතුර ස්ථානගත කිරීම එවර සාර්ථක වද්දී පස්වන ලකුණයි අත්පත් කරගන්න ලැබුවේ 5-3 වශයෙන් උයි ලකුණු පුවරුව. ඒ අතරතුර මෙන්න දිග ඔසවා දීමට ස්ථානගත කිරීම එවර ගොඩ ගැනීම සාර්ථක වදී මෙන්න පන්දු ගොඩ ගැනීම සාර්ථකයි. පන්දු සැකස්මට ප්‍රහාරය එවර සාර්ථකයි. සියලු ආවරණ ඒ අනුව අටවන ලකුණයි අත්පත් කරගන්න ලැබුවේ 8-5 වශයෙන් ඔය ලකුණු පුවරුව මෙන්න සූදානම් පන්දු පිරවීමට ධම්මිස්සර පාසලෙන් ඉවර සාර්ථක වදී මෙන්න දිග ඔසවා දීමට ප්‍රහාරය වරත් ගොඩ ගැනීම සාර්ථක වදී මෙන්න පන්දු සැකස්මට ප්‍රහාරය එවර අසාර්ථකයි. නවවන. ලකුණ ඇය අත්පත් කරගනු ලැබුවේ 9ට. 9ට 5ක් වශයෙන් ඔය ලකුණු පුවරුව. එවර පන්දු ලබා ගැනීම සාර්ථක වද්දී මෙන්න දිග ඔසවා දීමට ප්‍රහාරය එවර සාර්ථකයි. සියලු ආවරණ පසක් කර පිටු ඉතිහාස කරනු ලැබුවේ ඉතුරු සූදානම් මේ අඩුව 6ට 9ක් වශයෙන් ලකුණු පුවරුව තිබෙද්දී පන්දු පෙරහැරීමට. ඒක කැන්සල් වෙලා තියෙනවා. ලකුණු බලන්න ලකුණු. හරිය දැන් හරි. මේ කැන්සල් වෙලා තියෙනවා. එහෙමයි ගෙනියා. කමෙන්ට් එකට දාන්න. මේක බලමි. කවද? ඒ අනුව පන්දු පිරිනැමීම සාර්ථක වීමෙන් දිග ඔසවා දීමට ප්‍රහාරය ස්ථානගත කිරීමේ වර සාර්ථක වීමෙන් කෙටි ඔසවා දීමට ප්‍රහාරකයා එවර සාර්ථකයි. ඒ අනුව ඒ අනුව 15 වන ලකුණ අත්පත් කරගනු ලබන්නේ නාත්තඩිය ධම්මිස්සර පාසල විසින් 15ට 14ක් වශයෙන් වූ ලකුණු පුරවන සූදානම් පන්දු පෙරහැරීමට එවර සාර්ථකයි. පන්දු පෙරහැරීමෙන් දිග ඔසවා දීමට ප්‍රහාරය එවරත් ගොඩ ගැනීම සාර්ථක වදී මෙන්න පන්දු සැකැස්මට ස්ථානගත කිරීම එවර සාර්ථක වද්දී ගොඩ ගැනීමට ඉඩහසර වෙන්වන්න හිතුතුනි 16 වන ලකුණයි අත්පත් කරගනු ලැබුවේ 16ට 14ක් වශයෙන් වූ ලකුණු පුවරුව මෙන්න සූදානම් අංක 12 ජර්සිය පැළ සිටින ක්‍රීඩකයා පන්දු පෙරහැරීමට 16ට 14ක් වශයෙන් ලකුණු පුවරුව තිබෙදී. එවර ගොඩ ගැනීම සාර්ථකයි මෙන්න පසුපස කලාපයෙන් ප්‍රහාරය එවර ගොඩ ගැනීමට හැකියාවක් සැලසෙන්නේ නැහැ. හිතුතුනි 17 වන මෙන්න සූදානම් කෙටි විවේකයෙන් අනතුරුව පන්දු පෙරහැරීමට 17ට 14ක් වශයෙන් ලකුණු පුවරුව තිබේ. 17 නෙවෙයිද? එවර සාර්ථකයි පන්දු පෙරහැරීම මෙන්න දිග ඔසවා දීමට ස්ථානගත කිරීම එවර සාර්ථක වදී 15 වන ලකුණයි අත්පත් කරගන්න ලැබුවේ 15ට 17ක් වශයෙන් ඔය ලකුණු පුවරුව මෙන්න සූදානම් අංක 8 ජර්සිය පැළ සිටින ක්‍රීඩකයා පන්දු පෙරහැරීමට ශාන්ත මරියා විද්‍යාලය නියෝජනය කරමින් එවර සාර්ථකයි පන්දු පෙරහැරීම මෙන්න පන්දු ස්ථානගත කිරීම එවර ගොඩ ගැනීම ඉඩහසර වෙන් වඩ හිතුතුයි ධම්මිස්සර පාසලට යනුව 16 වන 16ට 17ක් වශයෙන් ලකුණු පුවරුව තිබෙදී. එවර සාර්ථකයි පන්දු පිරිනැමීම ගොඩ ගැනීම එතරම් දුරට සාර්ථක වන මෙන්න පන්දු ස්ථානගත කිරීම එවර ගොඩ ගැනීම සාර්ථක දිග ඔසවා දීමට ප්‍රහාරය එවර සාර්ථකයි හිතුතුනි සියලු ආවරණ පසක් කරමින් විදිහත් කරනු ලබන්නේ ලකුණු පුවරුව සම තත්ත්වයට එලෙසින් කැඳවාගෙන එනු ලබන්නේ 17ට 17ක් වශයෙන් තිබියදී තවත් මේ පාසල් මට්ටම තුල පසුවන ක්‍රීඩකයන් බඳු සුපුරුදු දක්ෂතා අතරට එළඹෙමින් ඔවුන්ගේ අනාගතය. කෙසේද යන අපහට මෙලෙසින් නිගමනය කිරීමට හැකි ඔවුන්ගේ ක්‍රීඩා විලාසයන්ට අනුව. ඒ අනුව 18 වන ලකුණයි අත්පත් කරගනු ලැබුවේ. 18ට 17ක් වශයෙන් ලකුණු පුරව තිබෙදී මෙන්න සූදානම් අංක 1 ජර්සිය බල සිටින ක්‍රීඩකයා පන්දු පිරිනැමීමට. එවර ගොඩ ගැනීම සාර්ථක වද්දී මෙන්න දිගු ඔසවා දීමට ප්‍රහාරය එවර සාර්ථකයි. පන්දු ගොඩ ගැනීමට හැකියාවක් සැලසෙන්නේ නැහැ. හිතවතුනි, ලකුණු පුවරුව නැවතත් සම තත්ත්වයට කැඳවාගෙන එනු ලබන්නේ 18ට 18ක් වශයෙන්. එවර සාර්ථකයි පන්දු පිරිනැමීම මෙන්න දිගු ඔසවා දීමට ප්‍රහාරය එවර සාර්ථක වනවා. සියලු ආවරණ පසක් කරමිනුයි දියත් කරනු ලැබුවේ. ඒ අනුව 19 වන ලකුණයි අත්පත් කරගනු ලැබුවේ 19ට 18ක් වශයෙන් ඔය ලකුණු පුවරුව. එවර සාර්ථකයි පන්දු පිරිනැමීම මෙන්න දිගු ඔසවා දීමට ප්‍රහාරය එවර දක්ෂ පන්දු ගොඩ ගැනීමක් හමුවේ මෙන්න පසුපස කලාපයේ ප්‍රහාරකයා ස්ථානගත කිරීම එවර ගොඩ ගැනීම සාර්ථක වද්දී දිගු ඔසවා දීමට ස්ථානගත කිරීම එවර සාර්ථක වනවා. ඒ අනුව 19ට 19ක් වශයෙන් ලකුණු පුවරුව සම තත්ත්වයට කැඳවාගෙන එනු ලබන්නේ. ඒ අනුව සූදානම් පන්දු පිරිනැමීමට එවර සාර්ථකයි පන්දු පිරිනැමීම දිග ඔසවා දීමට ප්‍රහාරය එවර ගොඩ ගැනීමට ඉඩහසර වෙන්වන්නේ හිතවතුනි. 20 වන ලකුණයි අත්පත් කරගනු ලැබුවේ 20ට 19ක් වශයෙන් ඔය ලකුණු පුවරුව මෙන්න සූදානම් ජයග්‍රාහී වාසනාවන්ත පන්දුව ගුවනට මුසු කරන්නට සූදානම් කෙටි වේගයෙන් අනතුරුව පන්දු පිරිනැමීමට 20ට 19ක් වශයෙන් තිබේදී එවර කොට ගැනීම සාර්ථක වීමට දිග ඔසවා දීමට ප්‍රහාරය එවර සාර්ථකයි. ඒ අනුව ලකුණු පුවරුව නැවතත් සම තත්ත්වයට කැඳවාගෙන එනු ලබන්නේ 20ට 20ක් වශයෙන්. ඒ අනුව මොකද සීන් එක? එක හත් දෙනෙක් ඉන්නවා. මොකද සීන් එක? 21 වන ලකුණයි අත්පත් කරගනු ලැබුවේ 21ට 20ක් වශයෙන් ලකුණු පුවරුව තිබෙදී මෙන්න සූදානම් වාසනාවන්ත ජයග්‍රාහී පන්දුව ගුවනට මුසු කරන්නට. එවර සාර්ථකයි පන්දු පිරිනැමීම මෙන්න දිග ඔසවා දීමට ප්‍රහාරය එවර ගොඩ ගැනීම සාර්ථක වුණා. මධ්‍යම රේඛාව අභිබවා යාමේ වර්ධනය භාජනය වෙන්නේ. ඒ අනුව ප්‍රථම තරග වටේ ජයයි අත්පත් කරගනු ලබන්නේ දම්ඉස්සර ජාතික පාසල පරාජයට පත් කරමින් ශාන්ත මරියා විද්‍යාලය විසින්..